මං මේ උදෙන්ම ලෑස්තිලා ඉන්ටර්විව් එකට යන්න ගියේ අයියේ. මේ කවුද මං දැකේ බස් එකකින් යද්දි බුලත් කැට පාරක් ගැහුවා නේ ඇඟට. මෙහෙම යන්නත් බෑ දැන් වෙලාවකුත් නෑ. උඹට පරක්කු වෙලා කිව්වා නේද? ලයිසන් එක තියෙනවද? ලයිසන් එක නම් ගෙනාවා අයියේ. උඹට පිස්සුද බං? බයික් එක දෙන්න එපා. උඹ ඉඳපන්. උඹ ඉඳන්. නෑ අයියේ කමක් නෑ. මේක ඇඳන් බලයන්. නෑ නෑ අයියේ එහෙම ඕනේ නෑ. අනේ මන්ද අයියේ. මේ වගේ යාළුවෝ හරි අඩුයි. අනේ thank you අයියේ. හරි හරි බං. ඕක මොකද්ද? කරෙන් කරට අත දාගෙන එක බිලි පිට එක මාළු වඟ බාගෙන අත දබර දරාගෙන එක පස්සේ කෑව සහෝදරයා කියාගෙන.